වේදිකාවේ ඉන්න ජාතික ජනබල වේගයේ ජාතික විධායක සභාව නියෝජනය කරන හර්ණි අමරසූරිය සොහිරියගිනු, ඒ වගේම ජාතික ජනබල වේගයේ ජාතික විධායක සභාව නියෝජනය කරන අපේ සමන් මලි සහෝදරිය, පෝල් රාජ් සහෝදරිය, ඒ වගේම මේ වවුනියාව දිස්ත්‍රික්කයට ජාතික ජනබලවේ නායකත්වය සපයන අපේ උපාලි සහෝදරය, වේදිකාවේ ඉන්න මේ වවුනියාව දිස්ත්‍රික්කයේ සඳහා තෝරාගනු ලැබූ අපි විධායක සභාව නියෝජනය කරන සහෝදරියන්, ඒ සියලු දෙනාගෙනුත් සහභාගී වෙලා ඉන්න සහෝදරියන්, අම්මලා, තියෙනියන් සියලු දෙනාගෙන් අවසරයි. දැන් අපි කවුරුත් දන්නවා මේ අවුරුද්දේ ඔක්තෝබර් මාසේ විතර වෙනකොට ජනාධිපති ඡන්දේ තියෙනවා නේද? පාර්ලිමේන්තු ඡන්දෙයිද ඡන්ද නොතියයිද ඔය කිසිවක් කල්පනා කරන්න එපා. ඡන්දේ තියෙනවා. හරිද? මම දැක්ක රංගේ බණ්ඩාර ප්‍රකාශයක් කරලා තියෙනවා, ඡන්දේ නොතියා රනිල්ටමා ඉන්න දෙමු කියලා. ඒව කරන්න රංගි බණ්ඩාර මේ ලංකාවේ තව දුරටත් ඉඩ නැහැ. ඒකත් අපි තේරුම් ගන්න. ඒ වගේම මම දැක්කා වජිර අබේවර්ධන කියනවා රනිල් වික්‍රමසිංහට තව අවුරුදු 12ක් දෙන්න. ඒ විතරක් නෙවෙයි එතුමා කියනවා අවුරුදු 12ක් යනකොට එතුමාට 87යි කියලාත් කියනවා. ඇහුණද? කිව්වනේ දෙම. එයාට දෙන්න. ඒ කියන්නේ මොකද්ද? අවසරයක් මට මතක වජිරාභයවර්ධන කිව්වා අනිත් අපේක්ෂකයෝ ඔක්කොම ඉල්ලන්නේ නැතුව රනිල්ට විතරක් ඉල්ලන්න දෙන්න. ඒ කියන්නේ මොකද්ද? ඒගොල්ලෝ දන්නවා ඡන්දකින් ජයග්‍රහණය කරන්න බැරි බව. එක්ක ඊළඟ අපේ තව යාළුවෙක් ඉන්නවා කියන්න ඕන දෙයක්ද? ඕන්නේ නැහැ. එයා රැසීම් කරන්නේ අපි වෙනුවෙන් වගේ තමයි හිතෙන්නේ. එයා කතා කරන්න කතා කරන්න හිතනවා මොකද්ද? දැන් තිබ්බනේද ජසයා හා ලෙන්චිනා වගේ එකක් තිබ්බනේද? ඒ වගේ ගතියක් එනවා එයාගේ වේදිකාවකට ගියෝ නේද? ලෙන්චිනා විතරයි අඩු. එනිසා මම හිතන්නේ ලංකාවේ මුළු දේශපාලනයේම අද ජාතික ජනබල වේගයේ වටා කැරකවිලා තියෙනවා නේද? ජාතික ජනබල වේගයේ කේන්ද්‍ර කරගෙන දේශපාලනය ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන ඉන්න බොහෝ දෙනා මීට පෙර ජාතික ජනබල වේගයත් එක්ක හිටපු අයද? මොකද කියන්නේ? නෑනේ. නේද? සමහර කාලවල ඡන්ද දුන්න මොකටද? යුතුකම ඉටු කරන්න දුන්නේ නැද්ද? කළගුණ සලකන්න ඡන්ද දුන්නා නේද? ඒ කියන්නේ විවිධ කාලවල විවිධ පක්ෂවලට ඡන්ද දීපු අය. එහෙම ඡන්ද දීපු බොහෝ දෙනා විශාල පිරිසක් නේද? ඒ කියන්නේ ජාතික ජනබල වේගයේ ජයග්‍රහණය කරනවා කියලා කියන්නේ මෙතෙක් අපිට ඡන්ද නොදුන් විශාලතම පිරිසක් ජාතික ජනබල වේගයත් එක්ක එකතු වෙන බව නිසක නිසා. එහෙම නැත්නම් අපි ජයග්‍රහණය කරනවද? නැහැ නේද? අපි ජයග්‍රහණය කරන්නෙම මෙතෙක් අනිත් පක්ෂවලට ඡන්ද දීපු විශාල පිරිසක් අපිත් එක්ක එකතු වෙන නිසා. මෙතන එක් රැස් වෙලා ඉන්න ඔබ දිහා බැලුවත් මීට පෙර අපිට මුණ නොගැසුණු අය නේද? මේ වගේ රැස්වීම් වලට ආපු නැති අය, විශාල ලෙස දේශපාලන ගැන උනන්දුවක් නොදක්වපු අය, එහෙම නැත්නම් වෙන වෙන පක්ෂ වල ඡන්ද දෙන්න ගියපු අය, එහෙමනි ඇයි ජාතික ජනබල වේගිකාවට ආවේ? ඇයි? ඇත්තටම ඇයි? ඇයි? මේ රටේ ජනතාව ආණ්ඩුවක් හදාගෙන අපේක්ෂා කරන කරුණු කිහිපයක් තියෙනවා. දැන් මේ ගම්වල අපේ අම්මලා තාත්තලා වැඩිපුරම කල්පනා කරන්නේ මොනවද? ආණ්ඩුවක් හදාගෙන ඒ වගේම තමන් පුද්ගලික ලෙසත් පළමු ඉලක්කය මොකද්ද? මොකද ඉස්සරලම අපේක්ෂා කරන්නේ මොකද්ද? මොකද්ද? වැඩියම මහන්සි වෙන්නේ, වැඩියෙන්ම පොරබදන්නේ, වැඩිවෙන්ම අපේක්ෂාවකින් ඉන්නේ, වැඩියෙන්ම උනන්දු වෙන්නේ මොකටද?
මොකද දරුවන්ට එහෙමද දරුවන්ට උගන්වන්න හරිනේ. එතකොට දැන් මෙතන ඉන්න විශේෂම මව්වරු තමන්ගේ ජීවිත කාලයෙන් වැඩි පංගුවක් වැය කරන්න මොකක් වෙනුවෙන්ද? දරුවන් වෙනුවෙන් දරුවන්ට හොඳ අධ්‍යාපනයක් දෙන්න ඕන කියලා. හැබැයි ඒ අධ්‍යාපනය අපේ දරුවන්ට දෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවද? එක පැත්තකින් අපේ පාසලේ පහසුකම් නැහැ. එහෙමනි. පාසලේ ගුරුවරු නැහැ. එහෙමනි. පාසල් උපකරණවල මිල ඉහළට ගිහිල්ලා පාසල් අධ්‍යාපනයේ කඩා වැටිලා වැඩිපුර මොකද වෙලා තියෙනද? පාසල් අධ්‍යාපනයට වඩා වැඩියෙන් උනන්දුව දක්වන්නේ මොකටද? ඈ ටියුෂන් පන්තියට නේද? ඒකට යන්න සල්ලි හොයාගන්න වෙලා තියෙනවා. ඒ නිසා දැන් අපි කොච්චර උනන්දුවෙන් බලාපොරොත්තු සහිත දරුවන්ට උගන්වන්න හැදුවත් දරුවන්ට උගන්වන එක දැන් මොකද වෙලා තියෙන පවුලට බරක්. බරක් නැද්ද? සාමාන්‍යයෙන් අපි අහලා තියෙන ගම්වල කියනවා මේ දවස්වල පියදාස අයියට අමාරුයි නේ. ඇයි? දරුවා දෙන්නම විවාහය කරනවනේ කියනනේ. හරිනම් අමාරු වෙන්න ඕන කාටද? දරුවන්ටනේ. විභාගෙට පාඩම් කරන්න ඕන, මහන්සි වෙන්න ඕන. හැබැයි අමාරු වෙන්නේ කාටද? එක්ක තාත්තට, එක්ක අම්මට, පවුලට. ඇයි? දරුවෙක් ඉගෙන ගන්න එක අද ගෙදරට බරක් වෙලා ඉනිනවා. අන්න ඒ නිසා ජනතාව කල්පනා කරනවා දැන් මොකද්ද මේ විදියට අපේ දරුවන්ට ඉගැන්වීම අපිට බරක් වෙන එක? මේ විදියට අපේ දරුවන්ට හරියමං පාසලක් නොමැති වීම, මේ විදියට අපේ දරුවන්ට හරියමං පහසුකම් සහිත නේද පාසලක් නොමැති වීම තව දුරටත් දරා ගන්න බෑ. දරා ගන්න ඕනද? එහෙනම් මොකද කරන්න ඕන? මෙන්න මේ අධ්‍යාපනය අපි වෙනස් කරන්න ඕන. අපි අද ඕගොල්ලන්ට සහතිකයක් දෙන්නම්. දරුවන්ගේ අධ්‍යාපනයේ දෙමව්පියන්ට බරක් වෙලා තියෙනවා. අපි මුළුමනින්ම දරුවන්ගේ අධ්‍යාපනය දෙමව්පියන්ගේ බරෙන් නිදහස් කරලා ආණ්ඩිය වගකීමක් බවට පත් කරනවා මේ රටේ දරුවන්ට උගන්වන්න. ඇයි? ඇයි? දෙමව්පියන්ට විතරක් නෙවෙයි ආණ්ඩුවටත් ඕන හොඳ නැනවත් දරු නේද? හොඳ අධ්‍යාපනයක් ගත්තු දරු, හොඳ හැකියාවක් තියෙන දරු, හොඳ වෘත්තීමේ පුහුණුවක් තියෙන දරුවෝ රටකට අවශ්‍යයි. එහෙම නැතුව මේ රට ගොඩනගන්න බෑ. අපේ රට ගොඩනගන්න නම් දියුණු මානව සම්පතක් අවශ්‍යයි. හැකියාව, දක්ෂතාවයේ තියෙන දරු පරම්පරාවක් අපිට අවශ්‍යයි. එහෙනම් මොකද අපි කරන්න ඕන? දෙමව්පියන්ට විතරක් නෙමෙයි දරුවන්ට තියෙ උගන්වන්න තියෙන උවමනාව තියෙන කාටද? ආණ්ඩුවටත් ඕන. ඇයි? මේ රට හදන්න නම් නැනවත් ගුණවත් දරු පරම්පරාවක් අපිට ඕන. ඒ නිසා දෙමව්පියන්ටත් කාර්යභාරයක් තියෙනක ඇත්ත තමයි උගන්වනකොට. හැබැයි වැඩිම කාර්යභාරය තියෙන ආණ්ඩුවට අපි ඒක බාර ගන්න. එහෙනම් දැන් මොකද වෙලා තියෙන්නේ? මෙච්චර කාලයක් දරුවන්ට අධ්‍යාපනය ලබා දීම සඳහා උනන්දුවක් උත්සුක වෙලා තිබුණට මේ පාලකයන් ඒක ඉටු කරලා නැහැ. ඒ නිසා අපි මොකද කරන්නේ? අපි වෙනසක් ඇති කරමු. අපේ දරුවන්ට ඉතාමත් හොඳින් ඉගෙන ගන්න පරිසරයක් තියෙන, ඉගෙන ගැනීමට පහසුකම් තියෙන නව ආණ්ඩුවක් අපි හදමු. ඕනේ නැද්ද? හදන්න ඕනේ. එක. දෙක. ඊළඟ අපේක්ෂා කරන්නේ මොකද්ද? ඊළඟ අපේක්ෂා කරනවා දරුවන්ට හොඳ රස්සාවක්. මේ රජේම නොවෙන්න පුළුවන්, පෞද්ගලික නොවෙන්න පුළුවන්, ආදාය මාර්ගයක් වුණා නේද? ඔෆිස් යන එක නොවෙන්න පුළුවන්. හැබැයි අ පොඩි කර්මාන්තයක් කරන්න ඕන, සුළු ව්‍යාපාරයක් කරන්න ඕන, හොඳ ගොවිපලක් කරන්න ඕන, ආණ්ඩුව රස්සාවක් කරන්න ඕන, පෞද්ගලික රස්සාවක් කරන්න ඕන. මේ ආදි කුමන ආකාරයකින් හරි ආණ්ඩුව රස්සා විතරක් කරලා හරියනවද? බෑ, එහෙම බෑ. එහෙම ලරට ගොඩනගින්නේ නෑනේ නේද? මේ ඔක්කොම අපිට ඕන. මොකද්ද? හොඳ වගාවක් කරන තරුණේ, හොඳ ව්‍යාපාරයක් කරන තරුණේ, හොඳ කර්මාන්තයක් කරන තරුණේ නේද? හොඳ රජයේ රස්සාවක් කරන තරුණේ, හොඳ පෞද්ගලිකංශ රස්සාවක් කරන තරුණේ. මේ ආදී ආදායම් මාර්ගයක් වුණා. රස්සාව නෙවෙයි, මොකද්ද? ආදායම් මාර්ගයක් වුණා. හැබැයි අද අපේ ගම්වල තරුණ තරුණියන් තියෙන ආදායම් මාර්ගය මොකද්ද? මොකද්ද තියෙන රස්සාව? කොච්චර දෙමව්පිය බලාපොරොත්තු සහිත තමන්ගේ දරුවෝ හැදුවත් තමන්ගේ දරුවන්ට අද අත් වෙලා තියෙන ඉරණම මොකද්ද? තියෙනවද රස්සාවක්? වැඩිපුරම පොරබදන්නේ මොකද්ද?
අපි ගම්මල ගෙදරට ගියපුවාම අපි අහනවා අක්කේ අයියේ මේ පුතා මොකද කරන්න හදන්නේ කියලා. අපිට ලොකු පුතෙක් ඉන්නවා කියනවා. අපි යන ලොකු පුතා මොකද කරන්න හදන්නේ? මොකද? මොකද කරන්න හදන්නේ? රට යන්න නේද? එහෙම නෙවෙයිද? එකම රස්සාව බවට අද ගම්මල දරුණයන්ගේ බලාපොරොත්තු බවට පත්ලා තියෙන මොකද්ද? කොහොම හරි රට දාලා යන්න. එක්ක මැද පෙරදිග ට්‍රයි කරනවා. ඇමතිය කිව්වම කොරියා යවනවා කියලා ඒක පස්සේ යනවා. ගිය නැද්ද? නේද? ජපාන් යවනවා කිව්වම ඒක පස්සේ යනවා. අන්තිමට මොකද සිද්ධ වෙලා තියෙන්නේ? දෙමව්පියොත් දාලා හැදුණු පරිසරයක් දාලා අන්තිමට කල්පනා කරලා දරුවට ආදායම් මාර්ගයක් වෙනුවෙන් රස්සාවට රස්සාවට පිට රට යන එක. වෙලා නැද්ද ඒක? නේද? විශාල ප්‍රමාණයක් අපේ ගම්මල තරුණයන්ගේ බලාපොරොත්තු බවට පත්ලා තිබෙන්නේ රට ඇත්තල රස්සාවකට යන එක. එහෙමනේ වෙලා තියෙන්නේ. ඒකෙන් මොකද සිද්ධ වෙලා තියෙන්නේ? දෙමව්පි අසරණ භාවයට පත්ලා තිබෙනවා. විවාහ වෙලා හිටියනම් පවුල් කඩාකප්පල් වෙලා තියෙනවා. වෙලා නැද්ද? නේද? ඒ නිසා මොකද වෙලා තියෙන්නේ? අපේ දරුවන්ට හරියම ආදායම් මාර්ගයක් හොයා ගැනීම සඳහා හොඳ පාරක් නැහැ. අන්න දෙමව්පිය කොච්චර බලාපොරොත්තු තියාගෙන හැදුවත් වැඩක් නැහැ. දරුවෝ මොකද වෙලා තියෙන්නේ? අන්තිමේට දරුවන්ට විශාල ප්‍රමාණයකට මේ රට අත්හැරලා යන්න සිද්ධ වෙලා තියෙන රස්සාවක් හොයාගන්න. එහෙම නැත්නම් ගමේ මත්ද්‍රව්‍ය වලට හැබ්බැහි වෙලා, මත්පැන් වලට හැබ්බැහි වෙලා, රස්සිය අදු ගහන්න හැබ්බැහි වෙලා නේද විනාශ වෙලා තියෙනවා. එහෙම නැත්නම් කොළඹ ගිහිල්ලා කොන්ක්‍රීට් අනන්න, කොළඹ ගිහිල්ලා මේ නේද කොම්පැනි එක සිකුරි රස්සාවක් කරන්න, මේක තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මේ වියසෙන් අපේ දරුවෝ මුදව ගන්න ඕනේ නැද්ද? අන්න අපිට වෙනසක් අවශ්‍ය. මොකද්ද වෙනස? අපේ තරුණ තරුණියන් පත් වෙලා තියෙන මේ වියසෙන් මුදවගෙන ඔවුන්ට හොඳ ආදායම් මාර්ගය සහිත ජීවිතයක් හදා දෙන වෙනස අවශ්‍යයි. ඕනේ නැද්ද? ඒක අපි කරනවා. හරිද? ජාතික ජන බලවේගයේ අපේක්ෂාව මොකද්ද? අපේ තරුණ પરම්පරාව හොඳ නැනවත් પરම්පරාවක් බවට පත් කරලා මේ රට ගොඩනැගීමේ මේ කාර්යයේදී විශාල ලෙස කාර්යභාරයක් ඉටු කරන තරුණ પરම්පරාව බවට අපේ තරුණ પરම්පරාව පත් කරන්න ඕන. අපේ කාලේ අපි දැකලා තියෙනවා අපේ දරුවෝ විනාශයට පත් වෙලා තිබෙනවා, අපේ දරුවෝ අතරමං වෙලා තිබෙනවා, දරුවන්ගේ අනාගතය මුළුමනින්ම කඩාකප්පල් වෙලා තියෙනවා. දෙමව්පිය සෝසුසුම් මැද දරුවෝ ගැන කල්පනා කරනවා. කල්පනා කරන්නේ නැද්ද? ලොකු කොල්ලට මොකද කරලා දෙන්නේ? ලොකු කොල්ලට කසාදයක් බඳලා දෙන්නේ කොහොමද? කල්පනා කරන්නේ. ඒ නිසා මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? මුළුමනින්ම ආදාය මාර්ගයක් අපේ දරුවන්ට අහිමි කරලා තිබෙනවා. ඒ නිසා අපි ආණ්ඩුවක් හදා ගන්න ඕන. මොකද්ද? දෙමව්පියන්ට බයක් සැකක් නැතුව තමන්ගේ දරුවන්ගේ අනාගතය පිළිබඳ විශ්වාසයක් ඇදෙන ආණ්ඩුවක් අපි හදන්න ඕන. ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් කියන්නේ අන්න එහෙම ආණ්ඩුවක්. ඒ විතරක්ද? ඊළඟ මොකද්ද ප්‍රාර්ථනා කරන්න ඕනේ? විශාලම එක දරුවන්ට උගන්නන එක, දරුවන්ට හොඳ ජීවිතයක් අරන් දෙන එක. දෙක මොකද්ද අපේක්ෂා කරන්නේ? ඊළඟ කීයක් හරි ඉතුරුනෝ, කීයක් හරි හොයාගත්තු ට්‍රයි කරන්න මොකද්ද? ගේ චුට්ටක් හොඳට හදාගන්න. එහෙම නෙවෙයි නේද? ඊළඟ අපේ ලොකු බලාපොරොත්තුවක් වෙනවා ගෙයක් හදාගන්න. සාමාන්‍යයෙන් අපේ ගම්මල තියෙන මොකද්ද? නොතමි ඉන්න ගෙයක් තිබ්බොත් ඇති. ඒකෙන් කියන්නේ මොකද්ද? නේද? අපි දැකලා තියෙනවා ගෙවල් නේද? වහින කාලෙට මොකද වෙලා තියෙන්නේ? කුස්සියේ තියෙන බඩු ටික ඔක්කොම කොහෙද තියෙන්නේ? කොහෙද තියෙන්නේ? සාලේ නේද? නේද? එහෙම නේද? නේද? බේසම තව තැනක, කෝප්පේ තව තැනක නේද? කුස්සියේ තියෙන බඩු ඔක්කොම මොකද? සාලේ. ඒකෙන් මොකක්ද සිද්ධ වෙලා තියෙන්නේ අපිට? අපිට අවශ්‍ය නැද්ද නොතෙමි ඉන්න වාතාශ්‍රය සහිත ඉඩකඩ සහිත නිවහනක් ඕනේ නැද්ද මිනිස්සුන්ට? හැබැයි අපි දන්නවා කන්න හත අටක් යනවා ගයක් හදාගන්න. ඊටත් වැඩියි නේ? අත්තිවාරම දාලා කොච්චර කාලයක් තියෙනවද? බිත්ති නංගල කොච්චර කාලයක් තියෙනවද? වහල ගහල කොච්චර කාලයක් තියෙනවද? දොරවලුවල් දාලා කොච්චර කාලයක් තියෙනවද? නේද? ඕ ගම්මුල ගොඩක් ගෙවල් වලට ගියොත් මොකද වෙලා තියෙන්නේ? මිදුල තාම බිමට කොන්ක්‍රීට් එක දාලා නැහැ. බිමට ටයිල් එක අල්ලලා නැහැ. උළුවස්ස තියලා තියෙන දොර ජනෙල් අහි කරලා නැහැ. එහෙම නේද? වහල ගහලා තියෙන සිවිලිමක් ගහලා නැහැ. එහෙම නැද්ද? බාගෙට හදපු ගෙවල්. එහෙම මිනිස්සු ජීවත් වෙන්න ඕනද? පරම්පරාවක් දෙකක් ගෙයක් හදන්න වලිකන්න ඕනද? එහෙම ඕනේ නේද? ලෝකේ දියුණුවේ සම්මත රටවල හැම පවුලකටම වාතාශ්‍රය සහිත ඉඩකඩ සහිත නිමහනක් තියෙනවා. අපිට මොකද වෙලා තියෙන්නේ? මුළු ජීවිත කාලෙම අපි පොරබදනවා ගෙයක් හදාගන්න.
සාර්ථක වෙලා තියෙනවා. ගම්වලට ගිහිල්ලා බලන්න වැඩිපුර තියෙන බාගෙට හදපු ගෙවල්. ඉතින් අම්මා තාත්තා කතා වෙනවා කවදා මේක ඉවර කරගන්න හම්බ වෙයිද? කතා වෙන්නේ නැද්ද? කෙල්ලගේ කසාදෙට කලින් හුණු ටික ගාගත්තොත් හොඳයි කියන්නේ නැද්ද? කියනවනේ නේද? කෙල්ලගේ කසාදෙට කලින් හුණු ටික ගාගත්තොත් හොඳයි. කෙල්ලගේ කසාදෙට කලින් තීන්ත ටික ගාගත්තොත් හොඳයි කියන්නේ නැද්ද එහෙම? කියනවා. මොකද්ද වෙලා තියෙන්නේ? ඉතින් අපිට හරියම නිවහනක් නැහැනේ. ඇයි අපිට ගෙයක් දොරක් හදා ගැනීම සමත් වෙන ආදායම් මාර්ගයක් අපිට නැහැ. ඒ නිසා අපි ඉතාමත් ශක්තිමත් නිවාස සැලසුමක් කරනවා. මේ රටේ සෑම පවුලකටම නොතෙමින්ද වාතාශ්‍රය සහිත ඉඩකඩ සහිත නිවාසයක් ලබා දීම ජාතික ජන බලවේගයේ ආණ්ඩුක වගකීමක්. ඒ වැඩේ අපි කරන්න ඕන මේ රටේ පුරවැසියන්. මේවා නිකන් අර නේද සත්මහල් ප්‍රාසාද නෙමෙයි මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ. සාමාන්‍ය ගෙයක් දොරක් ඕන නේද? අපි මිනිස්සුනා අපිට එමෙ ගෙයක් දොරක් ඕන නැද්ද? ඒක අපි අහදන්න ඕන. එඳන් නොතෙමින්න ගෙයක් දොරක් ඕන. ඊළඟ මොකද්ද කල්පනා කරන්න? ඊළඟ විශේෂම කල්පනා කරනවා නිරෝගී සම්පන්න ජීවිතයක් ඕන. සාමාන්‍යයෙන් අපි හිතන හැම වෙලාවෙම මොකද්ද? ලෙඩක් දුකක් හැදෙන්න එපා. ලෙඩක් දුකක් හැදෙන්නේ නැතුව ජීවත් වෙන්න පුළුවන් නම් හොඳයි කියලා අපි කල්පනා කරනවා. හැබැයි අද මොකද්ද වෙලා තිබුණේ අපේ රටේ? අපේ රටේ මම දැක්ක මේ ළඟදී වාර්තාවක් තිබුණා ජනගහණයෙන් 48%කට. ඒ කියන්නේ දෙකෙන් එකක් බැලුව ජනගහණය. බෝන වෙන රෝග වලින් පෙළෙන ජනතාවක් ඉන්නේ. එක්ක සුගර්, සීනි, එක්ක ප්‍රෙෂර්, එක්ක කොලෙස්ටරෝල් නැද්ද? ඒක විශාල ලෙඩ කඳන් බවට පත් වෙලා තිබෙනවා අපේ රටේ ජනතාව. දැන් බලන්නකෝ අපි ගෙදරකට ගිහුවාම, ඉස්සර අපි ගෙදරට ගිහුවාම තේ එකක් බොමුද කියලා අහනවා. මොකද කරන්නේ? තේ එක දෙනවා. දැන් ගෙදරකට ගිහුවාම තේ එකක් බොමුද? හා දෙවෙනි ප්‍රශ්නේ මොකද අහන්නේ? අඩු සීනිද වැඩි සීනිද? ඒ අහන්නේ ඇයි එහෙම? ඇවිල්ලා ඉන්න කෙනා ගැන සුවර් නැහැ. ඔය නොකිය අහන්න මොකද්ද ඔය? ඔයා සුගර් කාරයෙක්ද? ඔයාට දිය වැඩියාව තියෙනවද නැද්ද මට කියන්න නේද? ඒ කියන්නේ මොකද්ද මෙලා තියෙන අපි? සෑම පුරවැසියෙකුටම විවිධ ලෙඩවලින් පිරෙන ජනතාව බවට පත් වෙලා තිබෙනවා. එනිසා මේක ව්‍යසනයක්. අපේ රටේ ජාතිය ලෙඩ වෙලා තියෙන්නේ. හරිද? අපිට යහපත් සෞඛ්‍ය පුරුදුනේ. අපිට හොඳ පෝෂණාරදායක ආහාර වේලක් නැ නේද? සෞඛ්‍ය අධ්‍යාපනයක් නැ. රෝහලට ගියොත් අපිට බෙහෙත් ටික නැ. අවශ්‍ය න පරීක්ෂණ අපි කරෙන්නේ නැ. එහෙමනම් මොකද වෙන්නේ? ඉතින් ලෙඩ වෙනවනේ. දැන් සාමාන්‍ය වාර්තාවල කියනවා අවුරුදු 5ට වඩා අඩු දරුවන්ගෙන් 20%ක් විතර මන්ද පෝෂණයෙන් පෙළෙනවා. ඒකෙන් දරුවෝ 5 දෙනෙක් ගත්තොත් එක දරුවෙක් මන්ද පෝෂණයෙන් පෙළෙනවා. අර කෙසඟ වුණු, වැහැරුණු නේද ලොකුවට බඩාපු දරුවෝ ඉන්නව නේද? අම්මා තාත්තා කියන මොකද්ද? කේතගේ අපලි කියලා. ඉතින් දොරේ ගහනවා මොකද්ද? ආද නෙවෙයි හෙට කියලා. දොරේ ගහලා හරියන්නේ මොකද්ද වෙලා තියෙන්නේ? ඒකත් ගහමු. හැබැයි ප්‍රශ්නේ මොකද්ද වෙලා තියෙන්නේ? දරුවට හරියම ආහාර වේලක් නැහැ. ඉතින් අවුරුදු 5ට වඩා අඩු දරුවන්ට නිරෝගී සම්පන්න ශරීරයක් නැත්තම් එයාට ලෙඩ රෝග වැළඳෙනවා වැඩි. මේකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි ගැබිණි අම්මලාට. අපේ රට ගැබිණි අම්මලාගෙන් ඒ 20%කට වඩා වැඩි ප්‍රමාණයක් රක්තහීනතාවෙන් පෙළෙනවා. ලේහිගයි. අවශ්‍ය නැ ලේ ටිකනේ. ඉතින් දරුවා දරු ගැබි අම්මට ලේ ටිකනේ. දැන් අම්මත් ලෙඩයි දරුවත් ලෙඩයි. ඒ කියන්නේ මොකද්ද? අපේ මේ විශාල ලෙස අපේ ජාතිය ලෙඩ වෙන ප්‍රධාන හේතුව තමයි අපිට හරියම පෝෂ්‍යදායී ආහාර වේලක් නැහැ නේද? සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්නකොට කියන මොනවද? අපිට විටමින් තියෙන්න ඕන, ප්‍රෝටීන් තියෙන්න ඕන, ඛනිජ මේ වගේ ප්‍රමාණයක් තියෙන්න ඕන නේද? කාබෝහයිඩ්‍රේට් තියෙන්න ඕන කියලා අපිට නේද උගන්වනවනේ. හැබැයි උගන්වන එකයි ගෙදරපත් පතයි බැලුවොත් නේද? අපිට එහෙම ප්‍රෝටීනුත් නැහැ, එහෙම ඛනිජත් නැහැ, එහෙම විටමිනුත් නැහැ. ලොකු බත් පිඟානකුයි මොනවා හරි දෙයකුත් එක කනවා. ඕකනේ කරන්න උදේව. ඉතින් ජාතිය ලෙඩ වෙන එක පුදුමයක් නෙවෙයිනේ. ඒ නිසා මොකද්ද අපි කරන්න ඕන කැමති වෙන්නේ? හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් ලැබෙන්න ඕන පුරවැසියන්ට. පෝෂ්‍යදායී ආහාර වේල තමයි නිරෝගී සම්පන්න ජීවිතයේ පළමු අවශ්‍යතාවය. දැන් බලන්නකෝ අපි අපහාස කරන්න ඕනේ නැහැ. දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා 75යි. අපේ ගමේ 75 වෙනක් කෙනා කොහොමද? නේද? අපේ ගමේ 75 කෙනා
සාමාන්‍යයෙන් අපි ගම්මුල කියන වලපයයි ගුඩපයයි වගේ කියලා කියනෝනේ ඉතින් නේද? ඒ කියන වයසයි නේද? වැහැරුණු බව අපිට පේනවා. හැම රැළ වැටලා කොන්ද ටිකක් කුදු වෙලා නේද? ඒ ශාරීරික ස්වභාවය. හැබැයි අර ගොල්ලන්ට එහෙම නැහෙනේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් තියෙනවා. ගම්මුල අපිට එහෙම හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් නැහැ. ඒ නිසා මොකද වෙලා තියෙන්නේ? ඒගොල්ලෝ වැඩියෙන් ජීවත් වෙනවා, අපි අඩුවෙන් ජීවත් වෙන්නේ. ඔන්න අන්තිමට ආණ්ඩුව හදලා මොකද වෙලා තියෙන්නේ? ආණ්ඩුවේ ඉන්න කට්ටිය වැඩිපුර ජීවත් වෙනවා. ආණ්ඩුව හදන්න ඡන්ද දීපු අපේ අය අඩුවෙන් ජීවත් වෙනවා. අපේ ආයුෂ කාලයත් අඩුයි, මතක තියාගන්න. නැත්තම් කියයිද අප්පා? නැත්තම් කියයිද වජිරාබේ වර්ධන අවුරුදු 87 වෙනකන් රනිල් වික්‍රමසිංහ ජනාධිපති කියලා? එහෙනම් ඒගොල්ලෝ හිතන 87 වෙනකොටත් කෙලින් ඉදී කියලා හිතන්නද? හැබැයි ගම්මල 87 වෙනකොට සාමාන්‍යයෙන් ගත්තොත් නේද 7 අවුරුදු දාණේ වගේ නිකන්, මම කියන්නේ වෙන්න කෙනෙක් නෙමෙයි නිකන් ගත්තොත් එහෙම වෙලා තියෙන්නේ. මොකද්ද මේ වෙලා තියෙන්නේ? අපේ පුරවැසියන් හොඳ ආහාර වේලක් නැහැ, හොඳ සෞඛ්‍යයක් නැහැ නේද? බෙහෙත් ටිකක් තියෙනවද? පරිශ්‍රණයක් කරනවද? මේ පළාත් වැස්සිරිලා පහුගිය කාලේ අපිට මතකයි වකුගඩු රෝගේ එහා පැත්තේ මැදවච්චෙන් තමයි පටන් ගත්තේ නේද? පළවෙනි වකුගඩු රෝගී 90 ගණන් වල හම්බුණා මැදවච්චි. අද රට පුරා මේ වකුගඩු රෝගේ පැතිරලා තියෙනවා. සවුන්ඩ්ස් වලට වඩා මේක හොඳයි වගේ. අමාරුයි නේද? වකුගඩු රෝගේ පැතිරලා තියෙන හැම තැනම නේද? මොකද සිද්ධ වෙලා තියෙන අපිට හොඳ සෞඛ්‍ය සේවයක් නැහැ. හැබැයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව හදන්නේ කොහොමද? ජාතික ජන බලවේගයේ ආණ්ඩුව කල්පනා කරන්නේ පුරවැසියන්ගේ ජීවිතේ එකක්, පාලකයන්ගේ ජීවිතේ තව එකක් කියලා නෙවෙයි. ජාතික ජන බලවේගයේ ආණ්ඩුව හැම වෙලම කල්පනා කරන්නේ පාලකයන්ගේ ජීවිතත් පුරවැසියන්ගේ ජීවිතත් සමාන ලෙස සලකන ආණ්ඩුවක් තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව කියලා කියන්නේ. හැබැයි මේ ආණ්ඩුව කියලා කියන්නේ මොකද්ද? මේ ආණ්ඩුව කියලා කියන්නේ පාලකයන්ගේ ජීවිතේ ටිකක් නේද? සියලු වරදාන වරප්‍රසාද පෝෂණය, සමාජයට ගත අධිපෝෂණය නේද? මේ තියෙන ජීවිත පාලකයට තියෙනවා, පුරවැසියන්ට හරියමං ආහාර වේලක් නේ. එනිසා අපි හොඳ සෞඛ්‍ය සම්පන්න ජීවිතයක්, හොඳ නිරෝගී සම්පන්න ජීවිතයක්, හොඳව පරම ආයුෂ අරගෙන ජීවත් වෙලා මැරලා යන ජීවිතයක්. අද අපි කිව්වට අපි පරම ආයුෂ ගත කරන්නේ නැහැ. තව ජීවත් වෙන්න තියද්දි අපි මැරෙනවා. බෙහෙත් ටික නැතුව මැරෙනවා, ඉන්ජෙක්ෂන් එක නැතුව මැරෙනවා, ඔපරේෂන් එක හරියට කරගන්න බැරුව මැරෙනවා. මැරෙන දෙ එහෙම කොච්චර මැරලා තියෙනවද? ඉස්පිරිතාලට ගියපුවාම නේද කකුලේ ඔපරේෂන් එකට ගියේ, ඊට පස්සේ අද ව්‍යසනයක් බවට පත් වෙලා තියෙනවා. කකුල ඔපරේෂන් එක කරාම මොකද්ද විස බීජයක් ගිහිල්ලා කියන්නේද? යන්නේ කකුල ඔපරේෂන් එකට, අන්තිම මොකදලා තියෙන්නේ? විස බීජයක් ගිහිල්ලා, විස බීජයක් ගිහිල්ලා කියලා නේද? ජර්ම් එකක් ගිහිල්ලා කියලා හැමදාම වෙලා නැද්ද මේක? ඇයි පිරිසුදු නැහැ? පරීක්ෂණයක් හරියට කරෙන්නේ නැහැ. මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? අපේ ජීවිත ගම්වල ජනතාවගේ ජීවිත තුට්ටුවකට මායින් කරන්න මේ පාලකයෝ. ඒගොල්ල හැමදාම ඔය කඹුර කඹුර ඔහේ ජීවත් වෙන්න කියලා උරුම කරලා තියෙන ජීවිතයක් තියෙන්නේ. අපේ අපේක්ෂාව තමයි නැවත කියන්නේ පාලකයාගේ ජීවිතත් ජනතාවගේ ජීවිතත් එකක් නෙවෙයි නේද? දෙකක් නෙවෙයි එකක්. දැන් සලකන්නේ මොකද්ද? පාලකයාගේ ජීවිතය වෙනයි, ජනතාවගේ ජීවිතය වෙනයි. අපිට අවශ්‍යයි ජනතාවගේ ජීවිතයත් පාලකයාගේ ජීවිතයත් එක ලෙස සලකන ආණ්ඩුවක් ඕනේ නැද්ද? අන්න ඒ ආණ්ඩුව තමයි අපි හදන්න ඕන ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. ඒ විතරක්ද? අපිට ඕන දරුවන්ට හොඳ අධ්‍යාපනය, අපිට ඕන නොතෙමීඳ ගෙයක් දොරක්, අපිට ඕන හොඳ නිරෝගී සම්පන්න ජීවිතයක්. ඒ විතරක්ද? අපිට ඕන හොඳ ආදායම් මාර්ගයක්. මේ ගම්වල ජනතාවගේ ප්‍රධානම ආදායම් මාර්ගය මොකද්ද? ප්‍රධානම ආදායම් මාර්ගය කුසකර්මාන්තය නේද? වට්ටක හිටවනවා, මිරිස් හිටවනවා, මේවා තමයි අපේ ප්‍රධාන ආදායම් මාර්ග. හැබැයි මොකද වෙලා තියෙන්නේ? අපි කන්න දෙකක් යලමහ වගා කරාට ඒ නලා ගන්න අස්වැන්නෙන් අපේ ජීවිතේ ඉස්සරහට යන්න මදි නේද? යල වගා කරලා මහේ අස්වැන්න නිකන් අපිට ජීවත් වෙන්න විදියක් නැහැ. මහේ අස්වැන්න ගත්තොත් ජලයේ අස්වැන්න නිකන් ජීවත් වෙන්න විදියක් නැහැ. දරුවන්ට උගන්වන්න විදියක් නැහැ. බේතක් හේතක් ගන්න විදියක් නැහැ. ආහාර පාන ගන්න විදියක් නැහැ. අන්තිමට මොකද වෙලා තියෙන්නේ? අන්තිමට වෙලා තියෙන දේ තමයි දරුවගේ කරේ පංචාඋදයක් තිබ්බනම් ඒක ගිහිල්ලා බැංකුවේ තියෙනවා නේද? බිරිඳක කරේ චේන් එකක් තිබ්බනම් ඒක ගිහිල්ලා බැංකුවේ තියෙනවා. ඇඟිල්ල දාපු මඟුල් මුන්ද තිබ්බනම් ඒක ගිහිල්ලා බැංකුවේ තියෙනවා. ඇයි?
අපිට මහකන්‍ය අස්වැන්න අරගෙන යලකන්‍ය අස්වැන්න අරගන්නකන් ජීවත් වෙන්න විදියක් නැහැ. රත්තරම් බඩු විතරක් නෙමෙයි උගස් තියන්නේ. වතුර මෝටරේ උගස් තියෙනවා. නේද? වතුර බට ටික උගස් තියෙනවා. නේද? වතුර මෝටරේ, වතුර බට මොකද්ද වෙලා තියෙන්නේ මේ පුරවැසියන්ට? තමන්ට හරියම ආදායම් මාර්ගයක් නැ නේ ණය වෙන්නේ නැතුව උගස් කරන්නේ නැතුව තමන්ට ආහාර ටිකක් ගන්න දරුවන්ට උගන්වන්න දරුවගේ මගුල් ගයක් ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවද? මගුල් ගයක් ගන්න නම් එක්ක ඉඩම කෑල්ලක් විකුණන්න ඕන, එක්ක රත්තරම් බඩුවක් උගස් තියන්න ඕන, එක්ක ට්‍රැක්ටරේ උගස් තියන්න ඕන, එක්ක බයිසිකලේ උගස් තියන්න ඕන, මගුල් ගයක් ගන්න. එහෙම නෙමෙයිද? ඉතින් මේ අපේ ජීවිතය දුර්ම වෙලා තියෙන්නේ. ඒ නිසා මොකද වෙන්න ඕනකම තියෙන්නේ? හොඳ ආදායම් මාර්ගයක් ඕන අපිට. හරිද? එකක් මේ කුසකර්මාන්ත අපි දිනු කරන්න ඕන. කුසකර්මාන්ත දිනු කිරීම එක පැත්තක වැදගත්, ගොඩක් පැති වලින් වැදගත්. එකක් රටට අවශ්‍ය ආහාර අපි හදන්න ඕන. රට දිනු කරන්නත් රටට අවශ්‍ය ආහාර ටික අපි හදන්න ඕන. ලූණු ටික ඉන්දියාවෙන් ගේන, බිත්තර ටික ඉන්දියාවෙන් ගේන, පරිප්පු ටික ඉන්දියාවෙන් ගේන, නේද? ඊට පස්සේ මිරිස් ඉන්දියාවෙන් ගේන, කහ ඉන්දියාවෙන් ගේන, ඉඟුරු ඉන්දියාවෙන් ගේන, එහෙම රටක් අපිට වැඩක් තියෙනවද? බඩීරු ඉන්දියාවෙන් ගේන, මෙහෙම රට හදලා තියෙන්නේ. හැබැයි මේ මහ පොළොවත් එක්ක පොරබදලා මහා අස්වැන්නක් නෙලන්න පුළුවන් මහා ගොජනතාවක් ඉන්නව නැද්ද? දිවාරය නොබල, වේස නොබල මේ මහ පොළොවත් එක්ක පොරබදලා මහා අස්වැන්නක් නෙලන්න පුළුවන් ගොවිජනතාවක් අපේ රටේ ඉන්නව. හැබැයි අපි ලූණු ටික පිටරටින් ගේනවා, මිරිස් ටික පිටරටින් ගේනවා, බඩිරු ටික පිටරටින් ගේනවා, අර්ථාපල් ටික පිටරටින් ගේනවා, නේද? මුකුණු වෙන්න පිටරටින් ගේනවා. මතකද? මුකුණු වෙන්න කංකුම්. හරිද? මොකද මේ වෙලා තියෙන්නේ? ඊසර මුකුණු වෙන අපේ වෙල් වල නේද? වෙල් වල ඔහෙ තිබුණා මුකුණු වෙන්න කංකුම්. ගමේ වල මොකද වතුර වලක් තිබුණා කංකුම් තිබ්බා. තිබ්බේ නැද්ද? ඉතින් ඒවද මොකද වෙලා තියෙන්නේ? ඔක්කොම විනාශ වෙලා. අපි මොකද කරන්නේ? ගේන ඔක්කොම කොහෙන්ද? ඉන්දියාවේ. වෙන රටවල නම් අපිට ආහාර ටික ගේන්න වෙලා තියෙනවා. බිත්තර ගේන්න වෙලා තියෙනවා. හිතන්නකො. බිත්තර ගේන්න වෙලා තියෙනවා ඉන්දියාවේ. කවදාවත් හිතුවද මේ රටේ ජනතාව කවදා හරි කල්පනා කරාද ඉන්දියන් බිත්තර කන්න වෙයි කියලා? හිතුවේ නැහනේ. ඒ කියන්නේ මුළු නිෂ්පාදනය කඩාවැට්ටුවා. ඉතින් කොහොමද ගම්මල ජනතාවගේ ආර්ථික දියුණුව වෙන්නේ? ගම්මල ජනතාවගේ ආර්ථික දියුණුව වෙන නම් නේද? ගොවි ජනතාවගේ ගමේ පවුල් කීපයක් කුකුල්ලු නිෂ්පාදනය කරනවා, බිත්තර නිෂ්පාදනය කරනවා, තව කෙනෙක් කෙළවලු නිෂ්පාදනය කරනවා, තව කෙනෙක් කාල් නිෂ්පාදනය කරනවා, තව කෙනෙක් වී නිෂ්පාදනය කරනවා. ඒව රටට අවශ්‍යයි. හැබැයි මොකද වෙලා තියෙන්නේ? ඒවට නිසි සැලැස්මක් නැහැ. අද ගොවි ජනතාව විශාල සමාරිය වටලා තියෙන මේ ආණ්ඩු පළවෙනි ප්‍රශ්නේ මොකද්ද? හොඳ බීජ ටිකක් නැහැ. බීජ තියෙනවද? ඉස්සර අපිට මතකයි නේද? අපිට හොඳ මිරිස් සැට ඕන වුණාම අපි යන්නේ කොහටද? මායිලු පල්ලමට. MI2 MI4 මිරිස් සැට ගේන්න. අද මොකද වෙලා තියෙන්නේ? මුළු බීජ ගොවි පොළ විනාශ කරලා දැම්මා නේද? ඉස්සර අපි බඩිරු ගැට කොහොමද? කොහොමද අපි ඉස්සර බඩිරු ගහදාගත්තේ? හේනේ තියෙන නේ මතකද? හේනේ තියෙන ගහේ තියෙන ලොකුම කරල් ටික තෝරලා තියෙනවා ගහේම වේල නිකන්. වේලලා ගෙනල්ලා මොකද කරන්නේ? gedara midula dala velala ewa nikan ara pot neda ekata gata gahala lipoding ellala ilanga kanne ape badirungu yata ada kilo pahe bag ekak gena kiyeda kiyeda kilo pahe bag ekak gena neda badirungu gata hitowa kiyeda den eka neda rupiyal 5000 6000 wela thiyena hari mokada wela thiyene ape bija mulumani mathi una issara ape wattak yata matakada apita visala wattak haduna ape gammula ලොකුම වට්ටක තෝරලා අපි මොකද කරන්නේ? වැලේම ගෙඩිය මෝරන්ඩරලා ඒ ගෙඩිය ගෙනල්ලා වට්ටක් යටදී කපලා නේද? අලු ටිකක් දාලා ඉස්සරව මැලේ තියෙන මොකද්ද? මැලේ තියෙන මහත්යාව මතකද? ගම් පැරණියට. එයාගේ මැලේ තියෙන කුඩු ටිකක් ඉල්ලගෙන ඒකට ඉහලා පොට්ටණියක ගැට ගහලා ලිපෙ උඩින් තියලා අපි ඊළඟ කන්නේ වට්ටක් යට ඉඳුවා. එහෙමනේ. අපිට තිබ්බ ස්වෙන් බීජ නිෂ්පාදනය. අපිට අවශ්‍ය වෙන බීජ ටික අපි නිෂ්පාදනය කරගත්තා. කමක් නැහැ ඊළඟ හයිබ්‍රිඩ් ආවා. අලුත් පර්යේෂණ වලින් අලුත් බීජ නිෂ්පාදනයක් ආවා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් වෙලා තියෙන දේ තමයි ගස් ලැබු ඇට වලින් කඩෙන් පැකට් ගෙනලා ගස් ලැබු හිටවන්න පුළුවන්. හැබැයි ඒ ගස් ලැබු ගහේ ඇට වලින් ආයේ හිටවන්න බෑ. මල් ගස් ලැබු වෙනවා. එනව නේද? නේද? ඇයි හයිබ්‍රිඩ් නේද? එක සැරේ වගා කරන්න පුළුවන් ඒ ඇට වලින් තව සැරයක් වගා කරන්න බෑ. අපි ඩුබායි වට්ටක හිටවන්න පටන් ගත්තා. කඩෙන් ගිල ඩුබායි වට්ටක ගේනවා. ඒක ඇට වලින් ආයෙ ඉඳන්න පුළුවන්ද? බෑ. ඩුබායි වට්ටක ගෙනලා
ඒකේට වලින් ආය හිටෙව්වොත් මල් විතරයි. එහෙමනේ. හැදෙන්නේ නැහැ නේද? ඒ කියන්නේ මොකද මුළුමනින්ම අපි බීජවල හිරකරුව බවට පත් වුණා. අපිට හොඳ ස්වයන් බීජ නිෂ්පාදනයක් තිබුණා. හැබැයි මොකද අපි කරන්න ඕන? කුසි කර්මාන්තර පණ දෙන්න නම් අපි ආපහු කරන්න ඕන මොකද්ද? මේ බීජ නිෂ්පාදනය ඉතා හොඳින් කරන්න ඕන. ගොවි ජනතාවට ගුණාත්මක භාවයෙන් අඩු මිලට බීජ ලබා දෙන්න ඕන. අද කුසි කර්මාන්තේ පළවෙනි ප්‍රශ්නේ හොඳ බීජ නැනේ. හොඳ වට්ටකඩ ටිකක් හොයාගන්න පුළුවන්ද? හොඳ බඩිරු ගැට් එකක් හොයාගන්න පුළුවන්ද? හොඳ කෞපි මුං ඇට ටිකක් හොයාගන්න පුළුවන්? හොයාගන්න බැරි වෙලා තියෙනවා. අපිට සිද්ධ වෙලා තියෙන මොකද්ද? ඔක්කොම අපිට සිද්ධ වෙලා තියෙන අද කඩෙන් ගේන්න. දැන් මෙතන ඉන්න වැඩිහිටි අම්මලා තාත්තලා දන්නවා. ඉස්සර අපේ ගම්වල අපි වගා කරන්න යා තුඹ කරවිල හදන්නේ නෑනේ. තුඹ කරවිල කොහොමද හදන්නේ? ජලට හේන කපලා නේද? ජලට මොකද අපි වල් කොටලා නේද? ගිනි තිබ්බට පස්සේ නම් මොකද හොඳ නවදලි හේනිනව. ඔය නවදලි හේන මොකද වෙන්නේ? ස්වභාවිකව පළ එනව මොනවද? තුඹ කරවිල. ඉස්සර අපේ ගම්වල මතයක් තිබ්බා තුඹ කරවිල වගා කරන්න හොඳ නෑ කියලා. තුඹ කරවිල වැලේ මලක් වෙනකොට ගෙදර මලගයක් වෙනවා කියලා මතයක් තිබ්බා. එහෙම තිබ්බනේ. ඉස්සර හිටවන්නේ නෑ ගෙවල් වල. වතු වල වගා කරන්නේ නෑ. ඒවා ස්වභාවිකව හැදුනා. එහෙම අපිට තිබුණා විශාල ජෛව විවිධත්වයක් අපිට තිබුණා. වට්ටක ගත්තොත් වට්ටක ප්‍රභේද ගණනාවක් තිබුණා. පිපිඤ්ඤ ගත්තොත් පිපිඤ්ඤ ප්‍රභේද ගණනාවක් තිබුණා. මිරිස් ගත්තොත් මිරිස් ප්‍රභේද ගණනාවක් තිබුණා. කරවිල ගත්තොත් කරවිල ප්‍රභේද ගණනාවක් තිබුණා. අද මොකද වෙලා තියෙන්නේ? වට්ටකණ එක්ක මීමිනි වට්ටක එකයි. එහෙම නැත්නම් මැලේෂියන් වට්ටක දෙකයි. එහෙම නැත්නම් ඩුබායි වට්ටක තුනයි. උත්තරයි. වෙඩ තියෙනවද? නේද? අපේ සියලු ජෛව විවිධත්වය නැති කරා මේ පාලකයෝ. ඒක අපිට තිබෙන විශාල සම්පතක්. අපිට කරවිල ගත්තොත් ප්‍රභේද ගණනාවක්. වට්ටක ගත්තොත් ප්‍රභේද ගණනාවක්. අපිට එහෙම තිබුණු රටක් මේ. මොකද්ද සිද්ධුනේ අන්තිමට අපේ මේ තිබුණු නේද ජෛව විවිධත්වය. විවිධ භෝග වර්ග තිබුණා. ඒ ඔක්කොම නැති වෙලා අද මොකද වෙලා තියෙන්නේ? භෝග හත අටකට අපිව සීමා කරා මේ පාලකයෝ. යලි අපේ රටේ පැරණි බීජ හොයාගෙන ඒවා සංරක්ෂණය කරලා නැවත අපේ රටේ වගාවම් පටන් ගන්න ඕනකම තිබෙනවා. දැන් ඕගොල්ලෝ හිතවන බඩිරිකු මොනවද? රජරට ලේඩි නේද? රජරට ලේඩි එහෙම නැත්තම් මැලේසිය නේද? ඉස්සර තරම් බඩිරිකු කරලා කිරිලා එනවද? එනවද කිරිලා? එන්නේ නේද? නිකන් නේද? නිකන් අර පුළුන් වගේ නිකන් කිසි රසක් නැති බඩිරිකු. ඉස්සර බඩිරිකු කරලා කොහොමද අපි? මත කිරිලා හත් තිබුණ බඩිරිකු තිබුණා. අද රස නැති, ಗುಣ නැති ඔහෙ රොඩු වගේ බඩිරිකු තියෙනවා. තැඹුවට රසකුත් නැහැ, පිච්චුවට රසකුත් නැහැ. ඉස්සර මට මතකයි ගම්මල බඩිරිකු ව්‍යාංජනය හදනවා නේද? ව්‍යාංජනය හදන මොනවාද? බඩිරිකු අඹරලා එකේ කිරි වලින්. අද අඹරුවොත් කිරි තියෙනවද? නැහැ. ඉතින් අපේ තිබුණ මේ ජෛව විවිධත්වය නැති කරන්න මේ පාලකයෝ අපිට කරලා තියෙන විනාශය සුළුපට විනාශයක් නෙවෙයි. අපිට විශාල බීජ ප්‍රභේද ගණනාවක් තිබුණු රටක්. එනිසා අපි කුස්කර්මාන්තේ නැවත නගා සිටුණොම අපිට අවශ්‍ය වෙන විවිධ බීජ ප්‍රභේද තියෙනවා. විවිධ නේද? ඒවා නැවත අපි අර හොයාගෙන සංරක්ෂණය කරලා අලුත් බීජ නිෂ්පාදනයක් අපේ රටේ ආරම්භ කරනවා. ගොවි ජනතාවට සාධාරණ මිලකටත් ගුණාත්මකවත් වැඩි ඵලදායක සහිත බීජ ටිකක් දෙන්න ඕන. අන්න එතකොට තමයි ආර්ථිකය දියුණු වෙන්නේ. බීජ විතරක් නෙමෙයි, හොඳ වාරි මාර්ග සලස්මක් ඕන. අපේ මේ යලට මහට අහස දිහා බලලා වගා කරගෙන අතර කරන්න ඕන. දැන් අපි ඊ වෙනුවට නේද නව ජල යෝජනා ක්‍රම, නව වගා ක්‍රම හරහා අපේ කුෂ්කර්මාන්තේ දිනු කරන්න ඕන. මම ඕගලන්ට කියන්නම්, නෙදලන්තය වර්ග කිලෝමීටර 40,000යි නෙදලන්තේ ලොකු. අපේ රට වර්ග කිලෝමීටර 65,610යි. නෙදලන්තය කියන අපේ රටෙන් තුනෙන් දෙකයි. තුනෙන් දෙකටත් අඩුයි. හොඳේ නෙදලන්තේ. හරිද? එන අපේ රට වගේ තුනෙන් දෙකයි නෙදලන්තේ. හැබැයි අද මොකදලා තියෙන්නේ? ලෝකයේ වැඩිම කුසි නිෂ්පාදන අපනයන කරන රට නෙදලන්තේ. වැඩිම නිෂ්පාදනය වන රට නෙදලන්තේ. නවසීලන්තයත් එහෙමයි. අපිට වඩා පොඩි. හැබැයි මොකද වෙලා තියෙන්නේ? අද ලෝකයේ වැඩිම කිරි නිෂ්පාදනයේ ලෝකෙට යවන රට නවසීලන්තේ. කොහොමද ඒ රටවල හැදුනේ? ඒවට සැලසුම් තිබුණා. අපේ තිබුණා මේ පළාත්වල ඉතාමත් හොඳ නේද මොකද්ද ගව සම්පතක් තිබුණා නේද? ඉතාමත් හොඳ කිරිපත්ටි පාලනයක් තිබුණා.
ඔක්කොම බිඳ වැටුණා. බිඳ වැටුණ නැද්ද? ඔක්කොම බිඳ වැටුණා. ඉස්සර අපිට මතකයි අපේ ගම්වලට බයිසිකලයේ කිරි බෝතලේ දාගෙන කිරිකාරයා අපි කියන්නේ නේද? කිරිකාරයා වන ගෙන්ගෙට බෝතලය අදිනවද? අදිනවද? අද අපිට එන්න මොකද වෙන්නේ? ඒක ඇන්කර් කිටි කිරි, ඒක නස්ලේ කිරි. අපිට නවසීලන්තෙන් කිරි ගේන්න ඕන. රත්ති කියන්නේත් නවසීලන්තෙන් හොඳේ. රත්ති කියන්නේ දැන් රත් මම නෑ, ඒ විනඳ නාමනේ වහොඳ නෑනේ කියන්නේ නේද? හරි. මම මේ කියන්න හදන්නේ මොකද්ද? අපේ රටේ කිරි අපි නිෂ්පාදනය කරනවා වෙනකොට මොකද උනේ? අපේ කිරි වෙළඳ පොළොමම අද එළියට අත්පත් කරලා තියෙනවා. ඒ නිසා මේව වැඩි දියුණු කරන්න ඕනේ නැද්ද? අන්න කිරි නිෂ්පාදනය වැඩි වෙනවනම් ගමයට රස්සාවක් තියෙනවා. ඒකෙන් ආදායම් මාර්ගයක් තියෙනවා. ජීවත් වෙන්න පුළුවන්. කුසකර්මාන්තයේ කිරි නිෂ්පාදනය ප්‍රධාන ශේත්‍ර අපේ ගම්වල ආර්ථිකයේ. හැබැයි ඒව විතරක් නෙවෙයි. අලුත් කර්මාන්ත ගම්වලට ගේන්න ඕන. කුඹුරටම බැහැලා හේනම කොටලා ජීවත් වෙලා හරියන්නේ නැහැ. තව අලුත් කර්මාන්ත ලෝකේ විශාල වෙළඳපොළක් ඇති වෙමින් තිබෙනවා. ලෝකේ අලුත් නිෂ්පාදන ගොඩනැගෙමින් තිබෙනවා. ඒ නිෂ්පාදන බලලා විශේෂයෙන්ම අප්‍රිකානු කලාපේ අලුත් වෙළඳපොළක් තියෙනවා. අපි මේ ඉරට්ට පෙරිය කුළුමේ හදන්න ඕන නේද? අප්‍රිකානු කලාපයට අවශ්‍ය වෙන බහන්න නිෂ්පාදන කර කම්මල අපි මෙතන පටන් ගන්න ඕන. අපි අපේ රටේ විවසාය ගැන කතා කරලා තියෙනවා. ලංකාවේ ප්‍රධාන කර්මාන්ත කරුවන් ගැන කතා කරලා තියෙනවා. ආණ්ඩුව මැදි අතලා ලෝකේ වෙළඳපොළ හොයලා දෙන්න. ඔයගොල්ලෝ වවුනියවට ඇවිල්ලා ෆැක්ටරියක් දාන්න. ඔයගොල්ලෝ මැදවච්චට ඇවිල්ලා ෆැක්ටරියක් දාන්න. ඔයගොල්ලෝ ඉරට්ට පෙරිය කුළුමට ඇවිල්ලා ෆැක්ටරියක් දාන්න. ඒ ගම්වල ජනතාවට ඒ වාසිය රස්සා හදන්න. ඒතර තමයි ආදායමක් එන්නේ. එහෙම නැතුව බෝක්කුව ගානේ රස්සාදු ගැහුවා කියලා පාරේ ඇවිද්ද කියලා ආදායමක් එන්නේ නැහනේ. දැන් ওই දියුණු රටවල් වලට ගියපුවාම අපි නිකන් 9 10 වෙනකොට පාරේ බැස්සොත් කවුරුත් පාරේ නැහැ. අපි අහනවා අපේ සහෝදරුන්ගෙන් කට්ටිය කෝ කියලා. කට්ටිය වැඩ. අපේ පාරට බැස්සොත් මොකද වෙලා තියෙන්නේ? බෝක්කුව උඩ දෙන්නයි, කඩේ බංකුව 4 දෙනයි, ඕමි බලනවා නේද? එහෙම නේද? හරි. ආය පාර යනකොට තව කට්ටිය. මොකද වෙලා තියෙන්නේ මේ? මේ අයට තමන්ගේ ජීවිතයේ නේද රස්සාවක් ආදායම් මාර්ගයට යොදවන අවස්ථාවක් නේ. ඒ නිසා අපි ඉතා හොඳ අවස්ථාවක් හදලා දෙනවා. අන්න එතකොට ආදායම් මාර්ගයක් එනවා. ආදායම් මාර්ගය තියෙනවා. දරුවට ගන්නන අධ්‍යාපනයක් තියෙනවා. නිරෝගී සම්පන්න ජීවිතයක් තියෙනවා. නොතෙමින්ද වහලක් තියෙනවා. ඒ විතරක්ද? අපිට හොඳ මානසික නිදහසක් ඕන. ඔළුව මොනතරම් කංකරත් වලින් පිරීලාද නැද්ද? දැනුත් කල්පනා කරන්න මොකද්ද? කීයට ඉවර වෙයිද දන්නේ නැහැ. ඇයි නැද්ද? ඇයි මොකද වෙලා තියෙන්නේ? ඔළුවේ මේ ඔක්කොම ගොඩ ගහලා තියෙන්නේ. එහෙම මානසික නිදහසක් කියලා නිදහසක් නැහැ. එහෙම තියනවද අපිට? එහෙම නැහැනේ. නේද? හැම වෙලාවෙම ඔළුවේ මොකද්ද? ගොඩාක් දේවල් ගොඩ ගහලා. මේ ළඟදී ඔය අපි දන්න සහෝදරයෙක්ගේ ඥාතියෙක් මිය ගියා. බස් එකෙන් නතර වෙනවා. බස් එකෙන් එයා ඉස්සරහා දොරටුවෙන් බයිනවා. බහැලා එයා බස් එකේ ඉස්සරහින් පාර මාරු වෙනවා. ඩ්‍රයිවර් මහත්තයා ළඟ පේන්නේ. මොකද වෙන්නේ? ඩ්‍රයිවර් මහත්තයා මේ වැනකොට බස් එකට හැප්පෙනවා. එහෙම වෙන්නේ අර අක්ක බැහැපුවාම බස් එකෙන් බැස්සාම එයාට ඔළුවේ කරදර ගොඩයි. එයාට පාර පයින්නේ කොයි පැත්තෙන්ද? බස් එකේ පිටිපස්සෙන්ද? බස් එක ගියපුවාමද? ඒව ගැන කල්පනා කරන්න නිනව්වක් නැහැ. ඊට වඩා ප්‍රශ්න ගොඩයි. මොකද කරන්නේ? ප්‍රශ්න ගොඩක් එක පාර පයින්නෝ. වෙලා නැද්ද මේවා? මේවනේ අපිට උරුම වෙලා තියෙන ජීවිත. ඇයි? මානසික නිදහසක් නැහැ. ගොඩක් ගම්වල අම්මලා අක්කලා කියනවා නිින්ද යන්නේ. ඇයි? නිදා ගන්න බයයි. නිින්ද යනවට බයයි. ඇයි ඒ තරම් ප්‍රශ්න ඔළුවේ පිරিলা? එකෙන මානසික නිදහසක් නැහැ. අන්න අපි හදන ආණ්ඩුව මොකද්ද? මේ හැම ප්‍රවේශන මානසික නිදහසක් තියෙන්න ඕන. වෙසක් එකට අනුරාධපුර යන්න, මේ පොසොන් එකට මිහින්තලේ යන්න, නේද? අවශ්‍ය නම් දඹදිව ගිහිල්ලා එන්න. මේ ආදී තමන්ගේ ආගමික වතාවත්, අනෙකුත් විනෝදය, සතුට, නේද? ඔක්කොම එකතු වෙලා පාටියක් දාන ජීවිතයක් අපිට ඕනේ නැද්ද? මෙහෙම නිකන් ඔහෙ ඉපදෙනවා, ඔහෙ මොනවා හරි කරනවා, වියලි වෙලා දරකෝටු වගේ අපි මියදෙනවා. මෙහෙම ජීවිත අපිට ඕනේ නේද? අපිට හොඳ ජීවිතයක් ඕන. අඩුම තරමේ අපිට ඒ ජීවිතේ උරුම නැත්නම් අපේ දරුවන්ට හරි ඒ ජීවිතේ උරුම කරන්න ඕන. ඒ නිසා මේ ඔක්කොම කරන්න තියෙන මොකෙන්ද? මේ ඔක්කොම කරන්න තියෙන අපි හොඳ ආණ්ඩුවක් හදා ගන්න ඕන. හොඳ ආණ්ඩුවක් අපි හදා ගන්න ඕන. මෙතරකල් හදපු ආණ්ඩුව
රටේ ජනතාවට නෙවෙයි සේවය කරේ ඒගොල්ලන්ට. ඒගොල්ලෝ ජනාධිපති වෙනවා සැලසුම් හදනවා පුතා ජනාධිපති කරන්න. එහෙමද දැන් වෙන්නේ? ඒගොල්ලෝ ඇමති වෙනවා සැලසුම් කරන පුතා ඇමති කරන්න. ඒගොල්ලෝ mantri වෙනවා සැලසුම් කරන පුතා mantri කරන්න. ඊට වඩා මොකද ඒගොල්ලෝ කරලා තියෙන්නේ? හැම වෙලාවෙම මොකද කරන්නේ? ඒගොල්ලන්ගේ පවුල් කීපයකට සලක ගන්නවා. ඊළඟ ඒගොල්ලෝ වටේ ඉන්න ව්‍යාපාරිකයන් කීපයකට සලකනවා. ඊළඟ ඒගොල්ලෝ වටේ ඉන්න මැරයන් කීපයකට සලකනවා. ඔච්චරයි. පොදු ජනතාවට සිත සාන්තිය සුගතියක් මේ පාලකය කරේ නැහැ. එනිසා අපිට අවශ්‍ය මොකද්ද? අපිට අවශ්‍ය අලුත් ආණ්ඩුවක්. අපිට අවශ්‍ය අලුත් දේශපාලනයක් මොකද්ද? පොදු ජනතාවට සිත සාන්තිය සුගතියක් කරන නව ආණ්ඩුවක් අපි හදමු. ඒක තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව බවට පත් කරන්නේ. ඒක අපි කරන්න ඕනේ. හැබැයි එතකොට ඇවිල්ලා හාල් බෙදෙනවා. බෙදපුවාම හිතනවා මොනවා වුණත් ඉතින් හාල් කිලෝ 10ක් දුන්නනේ. දෙනවද? දැන් දෙනවා ඡන්දයකට. හාල් ගන්න හොදේ. දම්මන් බැලුවා එක මාසෙක ඔය හාල් බෙදන්න කෝටි 550ක් වැය කරලා තියෙනවා. රුපියල් කෝටි 550යි අයවැයලේ කෙරෙන හාල් වල මිල. හැබැයි වැය කරලා තියෙනවා කෝටි 650ක් විතර. හාල් වලට කැබිනට් එකෙන් පාස් කරලා තියෙන කෝටි 550යි වැය කරලා තියෙන 650ක් විතර. හරිද? එහෙනම් අපි හිතමු නිකන් මාසෙක හාල් බෙදන්න කෝටි 550යි කිලෝ 10 ගන්න. සීනි බදු වංචාව කීයද? කෝටි 1100යි. සමාවෙන්න. සීනි බදු වංචාව කෝටි 1500යි. ඒ කියන්නේ හාල් කිලෝ 10 වෙනුවට හාල් කිලෝ 25 ගන්න දෙන්න තිබ්බා. එහෙනම් අපිට 10ක් දෙනකොට 15. ඒගොල්ල ගාව. හරිද? ඒ කියන්නේ සීනි බදු වංචාව කෝටි 1500යි. හාල් කිලෝ 10 බෙදන්න කෝටි 600ක් යනවා කියලා හිතුවොත් අපි කෝටි 1500ට හාල් කිලෝ 25 ගන්න දෙන්න පුළුවන්. හරිද? එහෙනම් මොකද වෙලා තියෙන්නේ? මේ ජනතාවගේ සල්ලි හොරකම් කරනවා ඒගොල්ලෝ. මහා බැංකු වංචාව කීය? කෝටි 1100යි. හාල් කිලෝ 20 ගන්න දෙන්න තිබ්බා. රනිල් වික්‍රමසිංහ මහා බැංකුවට ගහලා මහා ජනගේ මුදල් හොරකම් කරේ නැත්තම් හාල් කිලෝ 20 ගන්න දෙන්න තිබ්බා. එහෙනම් මොකද මේ කරලා තියෙන්නේ? හාල් කිලෝ 10ක් දෙන්නේ නේද? 20 ගන්න දෙන්න පුළුවන්. බැඳුම් කර වංචාවේ 25 ගන්න දෙන්න පුළුවන්. සීනි බදු වංචාවේ කොච්චර බෙදන්න පුළුවන්ද? ඒගොල්ලෝ එකතු කරගෙන තියෙන මේ ධනය. ඒ නිසා බෙදනවට අහු වෙන්න එපා. අහු වෙනවද? හාල් ගණ්ඩ 10ක් දෙනකොට කියන්න නෑ මට 10ක් නෙමෙයි 50ක් අයිති හොරා කාපුවත් හරියට දෙනවනේ. එහෙමනේ ගණ්ඩ ඕන. එහෙම හරි ගණ්ඩ ඕන මේගොල්ලොන්ගේ. ඒ විතරක්ද? ඊළඟ ඇවිල්ලා තියෙන ඉඩමට ඔප්පුවක් දෙනවලු. ඔප්පුවක් දුන්න කලේ ඉඩම ලොකු වෙන්නෙත් නෑ නේද? දෙන්න. ඊටස් මොකද්ද කියන්නේ? මොකද ආයෙ ටිකක් අස්වසුම වැඩි කරලා දෙනවලු. දැන් කැබිනට් මං ගාව තියෙන ගැසට් නිවේදනේ. අස්වසුම ටිකක් කට්ටියකට වැඩි කරනවා. හැබැයි ගැසට් නිවේදනේ කියනවා දෙසැම්බර් 31 වෙනකම් විතරයි. ජූනි මාසේ කට්ටියකට දෙනවා ඇරියස් එකත් එක්ක. දෙසැම්බර් මාසේ ඉඳන් ගෙවන්න නැතුව ජූනි මාසේ සමහර පවුලකට හම්බ වෙනවා 30000ක් ඇරියස් එකත් එක්ක. හැබැයි කවද වෙනකන්ද? දෙසැම්බර් 31. රනිල් වික්‍රමසිංහ කියන්නේ දෙසැම්බර් 31 වෙනකොට අස්වැසුම ඉවරයි. අස්වැසුමත් ඉවරයි. ජනාධිපති ඡන්දෙත් ඉවරයි. මහ ඡන්දෙත් ඉවරයි. හරිද? ජනාධිපති ඡන්දෙත් ඉවරයි දෙසැම්බර් වෙනකොට. මහ ඡන්දෙත් ඉවරයි දෙසැම්බර් වෙනකොට. රනිල් වික්‍රමසිංහ අස්වැසුමත් ඉවරයි දෙසැම්බර් වෙනකොට. ගැසට් එක තියෙන දෙසැම්බර් 31 වෙනකම් විතරයි කියලා. ඒ කියන්නේ මොකද්ද මේ? මොකද්ද මේ? මේ ඡන්දෙට ඇත්ත ජනතාව විඳින දුක දැකලා ඇත්ත ජනතාවගේ ප්‍රශ්න දැකලා මේව තෝරනවා මේව හදනවා නෙවෙයි. ජනතාවගේ ඇත්ත ප්‍රශ්න දැකලා නම් මෙරට හදන්න තිබ්බා. රනිල් අද කීයක දප්පා? රනිල් 77 ඉඳන් පාර්ලිමේන්තුවේ. 77 ඉඳන් අවුරුදු දැන් කීයද? 77 ඉඳන් එතන 23යි මෙතන 24යි. අවුරුදු 47ක් පාර්ලිමේන්තුවේ. බැරි වෙලාව පාර්ලිමේන්තුවට එන්න බැරි වුණොත් අපේ අර උදේ හැමදාම නැගිටලා කඩේට ගිහපු සීයා ඉන්නව නේද?
කොච්චර වයසට ගියත් කඩේ රවුමක් දාලා එනව නේද? ඔය වගේ වෙයි. හරිද? පෙරදුනත් පාර්ලිමේන්තු වටේ රවුමක් දාලා යන්නේ. ඉතින් අවුරුදු 47 කියන සුවල්ප කාලය. ඉතින් අවුරුදු 47 අගමැතිකම් කරා, ඇමැතිකම් කරා, නේද? ජනාධිපතිකම් කරා, හැදුවද රට? දැන් කියන මොකද? රනිල්ට තව අවස්ථාවක් දීලා බලමු. 47ක් දීලා. හරිද? තවත් අවස්ථාවක් දීලා බලමු. මොනවා බලන්නද අප්පා? හරිද? ඒ නිසා අපි කියන්නේ මොකද්ද? නැවත මේ රැවටිීමේ දේශපාලනය. මේ රැවටිීමේ දේශපාලනය මොකද්ද? බෙදෙන දේශපාලනය. තව කෙනෙක් කියන මමත් බෙදනවා කියලා තව නෑ. විපක්ෂයේ ඉඳන් වැඩිම බෙදෙන කෙනා. ප්‍රතිඵලයක් තියෙනවද? නෑ. මේ රටක් ගොඩනගන්න ඕන ඊට වඩා ක්‍රමවත් මං කලින් කිව්වේ. දරුවන්ට අධ්‍යාපනය ලැබෙන්න ඕන. හොඳ නිරෝගී සම්පන්න ජීවිතයක් තියෙන්න ඕන. ආදාය මාර්ගයක් තියෙන්න ඕන. නොතමින්න නිවහනක් තියෙන්න ඕන. මානසික සුවයක් තියෙන්න ඕන. ඒ විදිහට රට දියුණු කරන්න ඕන. ඒකට අවශ්‍ය වෙන වැඩපිළිවෙල බෙදන එක නෙවෙයි. හැබැයි අපි ඒක සාතිකයක් දෙනකොට අපි එම රටක් හදනවා. එම රටක් හදන තෙක් ආහාර සපයා ගන්න බැරි ජනතාවට ආහාර සානාධාරයක් ලබා දිය යුතුයි. දෙනවා. හැබැයි ආර්ථිකයේ ගොඩනගන තෙක් ආදායම් මාර්ගයක් හැදෙන තෙක් අපි රට හදලා ආදායම් මාර්ගයක් එනකන් කණ්ඩ නැතුව ඉන්න බෑ ජනතාවට. එයාට කණ්ඩ දෙන්න ඕන. ඒ නිසා අපේ ආණ්ඩුවක පළවෙනි වගකීම ආහාර සෞඛ්‍ය අධ්‍යාපනයට වග කියනවා. හැම පුරවැසියෙකුටම ආහාර ලැබෙන, හැම දරුවෙකුටම අධ්‍යාපනය ලැබෙන, හැම රෝහලකම අවශ්‍ය පහසුකම් තියෙන සෞඛ්‍ය පද්ධතියකුත් අධ්‍යාපනයකුත් ආහාරත් අපි දෙනවා. හැබැයි එතනින් අතර වෙන්න බෑ. ඒක රට ගොඩනගන්න ඕන. රටේ නිෂ්පාදන වැඩි කරන්න ඕන. රටේ ලොල් නිෂ්පාදන වැඩි කරන්න ඕන. රටේ ලුණු නිෂ්පාදන වැඩි කරන්න ඕන. රටේ විතර නිෂ්පාදන වැඩි කරන්න ඕන. රටේ කිරි නිෂ්පාදන වැඩි කරන්න ඕන. රටේ මස් නිෂ්පාදන වැඩි කරන්න ඕන. රටේ නිෂ්පාදන වැඩි කරන්න පොරබදමු. ඊට අමතරව අලුත්තා අලුත් ඒවා නේද? තාක්ෂණික පැත්තේ, IT පැත්තේ තව යෝජනා හදමු. ලොකු සංචාරක ව්‍යාපාරයක් හදමු. අපේ කණිත සම්පත් පාවිච්චි කරලා ලොකු කර්මාන්ත පද්ධතියක් අපි හදමු. මෙන්න මේ ඔක්කොම හදපුවාම අපිට පුළුවන් දියුණු රටක් බවට මේ රටපත් කරන්න. මේ රට දුප්පත් වෙන්න ඕන රටක් නෙමෙයි. මේ රට හිඟා ගන්න ඕන රටක් නෙමෙයි. මේ රටේ දරුවන් මේ විදිහට දෙමව්පිය දුක් විඳින්න ඕන රටක් නෙමෙයි. මේ විදිහට ජනතාව බේතක් හේතක් නැතුව මැරෙන්න ඕන රටක් නෙමෙයි. මේ විදිහට ජනතාව බඩගින්න ඕන රටක් නෙමෙයි. මේක කාන්තාරයක් නෙමෙයි. මේක ගිනි කඳු පුපුරන රටක් නෙමෙයි. මේක මහා ගම් වතුර කලන රටක් නෙමෙයි. ස්වභාවික සම්පත් සියල්ලංගෙම අනුන නේද? රත්න දීපයක් මේක. හැබැයි මොකද උනේ? මහා රත්න දීපයක මිනිස්සු ජීවත් වෙනවා කණ්ඩ බොණ්ඩ නැතුව. මහා රත්න දීපයක මිනිස්සු මැරෙනවා බෙහෙතක් හේතක් නැතුව. මහා රත්න දීපයක මිනිස්සු ජීවත් වෙනවා හරියම නිවහනක් නැතුව. ඕකනේ වෙලා තියෙන්නේ. ඒ නිසා මේකලෝ මේ රට හැදුවේ නැහැ. ජාතික ජන බලවේගයේ සහතිකයි. අපි ඕගොල්ලෝ දෙගොල්ලෝ එකතු වෙලා හදමු මේ රට. අපේ රටේ පුරවැසියන්ට හොඳ අනාගතයක් නිර්මාණය වෙන රටක් බවට පත් කරමු. ඒ වගේම මේ වවුනියා දිස්ත්‍රික්ක හරි වැදගත්. සිංහල ජනතාව ඉන්නවා, මුස්ලිම් ජනතාව ඉන්නවා, දෙමළ ජනතාව ඉන්නවා. මේ රට දියුණු වෙන නම් මේ ජනතාව අතර සමගිය නිර්මාණය වෙන්න ඕන. මේ පාලකයන් විසින් විශාල ජාතිවාදයක් ඇති කරලා විශාල යුද්ධයක් නිර්මාණය කරා. ඒක නිකන් ඇති වෙච්ච යුද්ධයක් නෙවෙයි. උතුරේ දකුණේ දේශපාලකයෝ තමගේ බලය වෙනුවෙන් ගත්තු ක්‍රියාමාර්ග හේතුකට හැදිච්ච යුද්ධයක්. ප්‍රභාකරන්ට මරාගෙන මරණ බෝම්බකරුවන් නිර්මාණය වෙන්න ප්‍රධාන හේතු දෙකක් තිබුණා. එකක් 1981 සංවර සභා මැතිවරණය, රනිල් වික්‍රමසිංහ ඇතුළු මෙර කණ්ඩායම් යාපනයට ගිහිල්ලා යාපනයේ පුස්තකාල ගිනි තිබ්බා. ඔකල කවදාවත් අහලා තියෙනවද? ඡන්දයකදී ඡන්දෙ ලබා ගන්න පුස්තකාල ගිනි තිබ්බා.
උතුරේ දෙමළ ජනතාව විශාල ලෙස කියවීමත් එක්ක සම්බන්ධයි. මම දැකලා තියෙන පුස්තකාල වලින් සපත්තු සෙරප්පු ගලවලා යන තියෙන පුස්තකාලය තමයි යාපනයේ පුස්තකාලය. ආගමික ස්ථානකට යනවා වගේ, පන්සලකට යනවා වගේ සපත්තු සෙරප්පු ගලවලා යාපනයේ පුස්තකාලයට යන්න ඕන. ඒ උතුරේ ජනතාවත් එක්ක යාපනයේ පුස්තකාලයට බැඳීමක් තිබුණා. හැබැයි රනිල් වික්‍රමසිංහලා එතුම කණ්ඩායම මොකද කරේ? ආනල් රනිල් වික්‍රමසිංහවම අවරුඩේ කූටම් වෙන්න செய்தது. 81 සංවර්ෂව මැතිවරණේ බලය ගන්න. 1981 තීරදලින් වෙටි පෙරවකාහ යාපනයේ පුස්තකාලෙ ගිනි තිබ්බා. යාල් නූලකතේ තීක්‍රිය ආකිනார்கள். ඒ ජනතාවට මොකද හිතෙන්නේ? අන්ද මක්කල් එන්න නිනෙන්ටාර්ගල්. Taman garu karana tana. அவர்கள் மரியாதை செலுத்திய இடம். Taman kiyawana tana. அவர்கள் வாசித்த இடம். Taman serappu gal serappu sapattu galawala yana tana. அவர்கள் காலணிகளை கலட்டி செல்லும் இடம். சந்தேக வேணும் கிரி தீனமா. தேர்தலுக்காக தீக்ரே ஆக்கினர். தமிழ் ஜனதாவுடைய ஹதவத பயருணா. தமிழ் மக்களினுடைய இதயம் கனிந்தது. මොකද සිද්ධ වුනේ? என்ன நடைபெற்றது? ஏகளோ கற்பனா கரா. அவர்கள் எண்ணி பார்த்தால் தகுனே ஆண்டு தெற்கில் உள்ள அரசாங்கம் அப்பே புத்தகால கிரி தீனோ கேல கற்பனா கரா. எங்களுடைய நூலகத்தை எரிக்கின்றனே என்று நினைத்தார்கள். ஈட பாசே பதான சிதிவே 1983. அதற்கு பிறகு முக்கியமான சம்பவம் 1983 ஜேஆர் ஜெயவர்தனுக்கு அவசியம் உணா. ஜேஆர் ஜெயவர்தனுக்கு தேவைப்பட்டது. அப்பே பட்சி தகனம் கரன்ன. எங்களுடைய கட்சி தடை செய்வதற்கு. அத மே வகையும் இன்று இதே போல் ஜனதா விசுவாச கருமே மக்கள் எங்களை நம்பி ஜனதா பொதிபந்தமே எங்களுடன் மக்கள் இணைந்து ஜனதா விமுக்தி பெருமிட ஏகராசியமே திபுணா மக்கள் விடுதலை முன்னணியுடன் ஒன்று சேர்ந்திருந்தார்கள். ஜேஆர் ஜெயவர்தன பயவுனா. ஜேஆர் ஜெயவர்தன் அதை பார்த்து பயந்தார். ஜனதா விமுக்தி பெருமிட தேசபாலனை கரணும் மக்கள் விடுதலை முன்னணி அரசியலில் ஈடுபடுகிறது. அவ கிராமங்களுக்கு சென்று ஜனதா வெகுது கரணும் மக்களை ஒன்று சேர்க்கிறார்கள். ஜனதா வெகுது வேணும் மக்கள் அவர்களுடன் சேர்ந்திருக்கிறார்கள். ஜேஆர் வெளுமே கமன நதர கரண்டுனா. ஜேஆர் இந்த பயணத்தை நிறுத்த முயற்சித்தார். ஐயே எதற்காக? ஜனதா விமுக்தி பெருமிட வர்தனே மக்கள் விடுதலை முன்னணியின் வளர்ச்சி ஜேஆர் ஜெயவர்தனுக்கு பலேட தரஜனையா. ஜேஆர் ஜெயவர்தனவின் சக்திக்கு அது ஒரு தடையாக இருந்தது. என்ன சகு கல்பனா கர ஜனதா விமுக்தி பெருமிட தாகனம் கரன். ஆகவே அவர் எங்களை தடை செய்வதை நினைத்தார். கோஹமத தாகனம் கரன். எவ்வாறு தடை செய்வது? தந்த இல்லன பட்சய அவர்கள் தேர்தலில் போட்டியிடும் ஒரு கட்சி ஜனதா வத்த கரசியம் கரன பட்சய மக்களுடன் சேர்ந்து வேலை செய்யும் ஒரு கட்சி ஜனதா பொதுபந்தக நெக்கத்துன பட்சய மக்களினால் ஏற்றுக்கொள்ளப்பட்ட கட்சி கோஹமத ஹம தாகனம் கரன. அந்த கட்சியை எவ்வாறு நாங்கள் தடை செய்வது? அன்னரான ஜேஆர் ஜெயவர்தன முகத கரே. அதனால் ஜேஆர் ஜெயவர்தன் என்ன செய்தார்? ரணில் விக்ரமசிங்கலா ஜேஆர் ஜெயவர்தன்ல ரணில் விக்ரமசிங்க ஜேஆர் ஜெயவர்தன் இணைந்து 1983 1983 ஆண்டு தேவன அரசியதிய பலவினி அரசியதிய கினி திப்பா இரண்டாம் மற்றும் முதலாம் குறுக்கு திருவை தீக்கிரையாக்கினர். விசால கலு ஜூலியா நிர்மாணம் கரா. ஒரு கருப்பு ஜூலையை அவர்கள் உருவாக்கினர். அனுராதபுர சித்தம் பலம் ஹோலக கினி கத்தா. அனுராதபுரத்தில் சிற்றம்பலம் மண்டபம் தீக்கிரையானது. முழு ரட்டம கிணிஜாலவ பாவட்ட பத்கரா. முழு நாடும் தீக்கிரையாக்கப்பட்டது. ஏகக்கர ஜேஆர் ஜெயவர்தன் மேரையோ. அதை செய்தது ஜேஆர் ஜெயவர்தனவின் ரவுடிகள். ஏக்கர்ல இவெல்லாம் கொடுக்கறே. அதை செய்து முடித்து விட்டு அவர்கள் என்ன செய்தார்கள்? அசுதுனே கழு ஜூலியட அப்ப சம்பந்தாய் கேலா. 83 கழு கருப்பு ஜூலைக்கு நாங்கள் சம்பந்தப்பட்டோம் என்று அப்பே பட்சி தகனம் கரா. எங்களுடைய கட்சியை தடை செய்தார்கள். ஜேஆர் தமங்க பலை சிறாடு கிணியானனம். ஜேஆர் அவருடைய சக்தியை வலுப்படுத்துவதற்காக அப்போ தகனம் கரன்னோ எங்களை தடை செய்தார். அன்னைவினும் கழு ஜூலி அதிகரா. அதற்காகவே அவர் கருப்பு ஜூலையை உருவாக்கினார். தமிழ் ஜனதாவுக்கு தேபல விநாசம். தமிழ் மக்களின் சொத்துக்கள் அழிந்து போனது. ஜீவித விநாசம். அவர்களின் வாழ்க்கைகள் அழிந்து போனது. அதோ தமிழ் டயஸ்போராவுக்கு குடக்க இன்று வெளிநாட்டில் இருக்கும் தமிழர்களில் அநேகமானோர் அசுத்துனே ரட்டதால கீபோய 83 பிறகு நாட்டை விட்டு வெளியேறி விசுவாச பிந்தமட்டுனா. அவர்கள் இந்த நாட்டை பற்றி இருக்கும் அவருடைய நம்பிக்கை விழுந்தது. உத்துரே பிரபாகரனாட்ட புலுவங்கம் லபுனா. அதனால் பிரபாகரனிற்கு வடக்கில் ஏலுமாக இருந்தது. தக்குனே தேப தக்குனே தமிழ் ஜனதாவுக்கு தேப்பல விநாசம் கரணும். தமிழ் மக்களின் சொத்துக்கள் தெற்கில் அழிக்கப்படுகின்றன. ஜீவித விநாசகரணம். தெற்கில் தமிழ் மக்களின் உயிர்களை பழிவாங்கினார்கள். தெற்கில் இருந்து தமிழ் மக்களை விரட்டி அடிக்கிறார்கள். ஆகவே நாங்கள் எங்களுக்கு என்று ஒரு அரசாங்கத்தை உருவாக்க வேண்டும். அதனால் என்ன செய்தார்கள்? தருணங்க அவர் இளைஞர்களை ஒன்று சேர்த்தார்.
අපේ පුස්තකාල ගෙන තියෙන අපි යුද්ධ කරමු. எங்களுடைய நூலகங்களை இவர்கள் எரிக்கிறார்கள் இவர்களுக்கு எதிரான யுத்தம் செய்ய வேண்டும். தக்குனே தேபல விநாசகரம் අපි யுத்த කරමු. தெற்கில் சொத்துக்களை அழிக்கிறார்கள் அதனால நாங்கள் யுத்தம் செய்வோம். அன்ன விசால சன்னத வியாபாரம் பட பத்துனார். ஆகவே ஆயிரம் ஏந்தி ஒரு மாபெரும் இயக்கத்தை அவர் உருவாக்கினார். வந்து கேவே கவுது. அதற்கான கட்டணத்தை யார் செலுத்தினார்? தக்குனே உத்துரே தெற்கிலும் வடக்கிலும் ஜாதிவாதி அப்புறப்பு நாயக்கனவே வந்து கேவே. இனவாதத்தை வளர்த்த அரசியல்வாதிகள் அல்ல அதற்கான உத்துரே தக்குனே மியகே கவுது. வடக்கிலும் தெற்கிலும் இறந்தவர்கள் யார்? සාමාන්‍ය අම්මා තාත්තගේ දරුවෝ සාමාන්‍ය තායි තන්දරින් කුලතේකල් මේ පළේතේ සිංහල ගම්මාන ඉඳ මන්නේල ඉරකුඩිය සිංහල ඌර්වල් බයෙන් ජීවත් වුණා අවර්ගල් බයතුඩෙන් දැන් බාල්දා තරංග හමුදාවට බඳුණා අවර්ගලුඩිය කුලතේකල් මේ වවුනියාව මෙහා පැත්ත දෙමළ ජනතාව ඉඳ වවුනියාවල ඉඳි තල්ලි ඉරකම් තමිල් මක්කල් බයෙන් ජීවත් වුණා අවර්ගල් බයෙන් බාල්දාර්ගල් දරුවෝ එල්ටීටී එකට බඳුණා අවර්ගලේ කුලතේකල් එල්ටීටී උඩන් සේන්දාර්ගල් උඩ ඉන්න පාලකයෝ යුද්ධ කරා மேலிருக்கக்கூடிய ஆட்சியாளர்கள் யுத்தம் செய்தார்கள் அப்பே கம் மனோரக்ஷித உணோ எங்களுடைய கிராமங்கள் பாதுகாப்பற்றனவா உடைன பாலக்கு யுத்தத்தை கரா மேலிருக்கக்கூடிய ஆட்சியாளர்கள் யுத்தத்தை உருவாக்கினார் அப்பே தரு யுத்த வலட்ட கியா எங்களுடைய குழந்தைகள் யுத்தத்திற்கு சென்றார்கள் ஏக தமே மே பாலக்கு கரப்புதி அதைத்தான் இந்த அரசியல்வாதிகள் செய்தார்கள் என்ன சமேரட்ட இஸ்ரட்ட என்னனம் ஆகவே இந்த நாடு முன்னேற வேண்டுமாய் பிரதான அவசியதாவை கபடுதீனோ பிரதானமான ஒரு தேவை இருக்கின்றது கெட்டும் மெதிகர் கண்ணேத்ரட்ட சண்டை போட்டு கொள்ளாத ஒரு நாடு නවත යුද්ධයක් ඇති නොවන රටක් මීண்டும் ஒரு யுத்தம் ஏற்படாத ஒரு நாடு සිංහල දෙමළ මුස්ලිම් ජනතාවට සමගිය හදන රටක් සිංහල தமிழ் මුස්ලිම් මக்களுக்கு இடையில் ஒற்றுமை ஏற்படுத்தக்கூடிய ஒரு நாடு මේ වැඩේ අපි කරන්න ඕන அதை நாங்கள் செய்தே தீர வேண்டும் අපේ પરંપરાව යුද්ධ කරගත්තු પરંપરાව எங்களுடைய પરંપરા யுத்தம் செய்து கொண்ட ஒரு પરંપરையாகும் හැබැයි අපේ දරු પરંપરાවට යුද්ධ කරගන්න ඊට දෙන්න බෑ ஆனால் எங்களுடைய குழந்தைகளின் પરંપરાයි நாங்கள் யுத்தம் செய்ய இடமளிக்க முடியாது ஆகவே நாங்கள் அனைவரும் ஒன்று சேர்ந்து ஜாதிக சமගිය හදන ஆண்டுவ හදන්න ඕන தேசிய ஒற்றுமையை உருவாக்கக்கூடிய ஒரு அரசாங்கத்தை உருவாக்குவோம் மா கலங்கியபு பிரச்சன நான் முதலில் கூறிய பிரச்சனைகள் මේ இரட்ட பெரிய குலமே ஜீவத்தின சிங்கள ஜனதாவோட විතරක් තියෙන්නේ இந்த இரட்டை பெரிய குலத்தில் இருக்கும் சிங்கள மக்களுக்கு மட்டும் இருப்பதல்ல ஏ விதியட මේ பிரச்சன அதே போல அந்த பிரச்சனை சமாரவிட்ட ஈடத் வட வெடியன் சில நேரம் அதை விட அதிகமாக தெம்பல அம்மா தாத்தா திடினோ தமிழ் தாய் தந்தையர் மதை அனுபவிக்கிறார்கள் ஒண்டத் ஆஹாரனே அவர்களுக்கும் உணவு இல்லை அவங்க தரவட்ட அத்தியாபனையக் நே அவர்களுடைய குழந்தைக்கும் சரியான கல்வி இல்லை ஒண்டத் தொண்ட லெட ரோகவின் தொர ஜீவிதயக் நே அவர்களுக்கும் நோய் நொடியற்ற ஒரு வாழ்க்கை இல்லை ஒண்டத் தொண்ட நிவாரணக் நே அவர்களுக்கும் சரியான ஒரு வீடு இல்லை ஒண்டத் தொண்ட மானசுக நிதாசக் நே அவர்களுக்கும் மனதிற்கு நிம்மதி இல்லை என்ன சிங்கள சிங்கள தேவல முஸ்லிம் பேதக்கின் தொரவ ஆகவே சிங்கள தமிழ் முஸ்லிம் අපි හැමදෙනාම මේ විශ්වයේ ගොදුරුබවට පත්ලා තිබෙනවා. நாங்கள் அனைவரும் இந்த பிரச்சனைக்கு முகம் கொடுக்கின்றோம். එනිසා අපිට අවශ්‍යයි. ආගමේ එකට தேவை බෙදෙන ජනතාවක් වෙනුවට පිරිඳි නිර්ග මක්කලට බදලාහ ගහගන්න ජනතාවක් වෙනුවට සණ්ඩේටි කුල්ල මක්කලට බදලාහ සහෝදරත්වයෙන් සමගින් ඉන්න රටක් අපි හදමු. සමාදානතුඩන ඔට්ටුමේයුඩන් ඉරිකම් මේ පාලක අපි බෙදුවා. இந்த அரசியல்வாதிகள் எங்களை பிரித்தார்கள். මේ පාලක යුද්ධත් කර இந்த அரசியல்வாதிகள் எங்களை யுத்தம் உருவாக்கினார்கள். අපි රටක් හදන්න ඕන. நாங்கள் ஒரு நாட்டை உருவாக்க வேண்டும். නැවත බෙදෙන්නේ නැති மீண்டும் பிரிந்து நிக்காத නැවත ගහගන්නේ නැති மீண்டும் சண்டை போட்டு கொள்ளாத නැවත யுத்த කරන්න නැති රටක් අපි හදමු. மீண்டும் யுத்தம் செய்து கொள்ளாத ஒரு நாட்டை நாங்கள் உருவாக்க வேண்டும். அதே வகையில் තියෙන ජාතික ජනබලවේගයට அந்த தீர்மானத்தை உருவாக்குவதற்கான கடமை இருக்கின்றது தேசிய மக்கள் சக்தியின் ஜீவத்தின இந்த வவுனியாவில் வாழ்கின்ற சிங்கள தமிழ் முஸ்லிம் சீலதனட அப்ப ஆராதனா කරනோ சிங்கள தமிழ் முஸ்லிம் அனைவரையும் நாங்கள் வேண்டுகோள் விடுக்கின்றோம் அப்ப எக்கட்ட கட்டுவேமு நாங்கள் ஒன்றாக சேருவோம் அப்ப எக்கட்ட கட்டுவேல காண்டோ கடமு நாங்கள் ஒன்றாக சேர்ந்து ஒரு அரசு ஏண்டோ அப்ப சகோதரத்தின் ஜீவத்தேமு அதற்காக நாங்கள் ஒற்றுமையாக வாழுவோம் ஏவேனும் அப்ப சீலதனட ஆராதனா කරනோ அதற்காக உங்கள் அனைவருக்கும் நாங்கள் அழைப்பேமு ஏவேனும் சீலதனட ஜெயகிரகணம் කරනோ ஜெயகிரகணம் பத்தன நாங்கள் வெற்றி கிடைக்க வேண்டும் என்று எண்ணுகின்றோம் என நாங்கள் அவசரம் කරන பூமி ஸ்துதி හැමදෙනාටම ஆகவே நான் நிறைவேற்றி இந்த மிக்க நன்றி அனைவருக்கும் வெற்றி நிச்சயம்